ඉතින් ඔන්න අද අපි ඇවිල්ලා තියෙන්නේ මාළඹේ චන්ද්‍රිකා කුමාරතුංග මාවතේ තියෙන එලික්සියා රිසෝට් ඇපාර්ට්මන්ට් එකට. මොඩර්න් කාම් වයිබ් එකකින් ඉන්න තැනක් හොයන ඔයාලට මෙතන හොඳම ප්ලේස් එකක්. ඉතින් මෙතන 300කට ආසන්න ප්‍රමාණයක් ඇපාර්ට්මන්ට්ස් මෙතන තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට ඉලෙක්ට්‍රික් වෙහිකල්ස් චාර්ජ් කරගන්න පුළුවන් චාර්ජින් පොයින්ට් ෆැසිලිටීස් උත් මෙතන තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ඔයාලගේ ලෙෂර් ටයිම් එක හරිම ෆ්‍රීලි ගත කරන්න මෙතන ලස්සනම ලස්සන පූල් ඒරියා එකක් තියෙනවා. ඉතින් ඒ වගේම තමයි අපේ චූටි බබාලට අර පැත්තේ බේබි පූල් එකකුත් තියෙනවා. ඔයාලට ටෙනිස්, බාස්කට් බෝල්ස් වගේ ගේම්ස් ප්ලේ කරන්න ඕන නම් ඒකටත් මෙන්න මේ වගේ ලොකුම ලොකු ඒරියා එකක් තියෙනවා. ඒ වගේම තමයි අපිට එහා පැත්තෙන් බලා ගන්න පුළුවන් ජිම් එකකුත් තියෙනවා. අපි දැන් ඒ පැත්තට ගිහිල්ලා බලමු. ඉතින් මෙතන ඔයාලට ටේබල් ටෙනිස්, පූල් වගේ ගේම්ස් ප්ලේ කරන්න ප්ලේයින් ඒරියා එකක් තියෙනවා. අපි එහෙනම් මේ එලික්සියා රිසෝට් ඇපාර්ට්මන්ට් එකේ ඔයාලට ගන්න තියෙන ඇපාර්ට්මන්ට් එකට ගිහිල්ලා බලමු. ඉතින් ඔයාලට ඇපාර්ට්මන්ට් එකට ඇතුල් වෙද්දිම මෙන්න මේ වගේ ලස්සනම ලස්සන ලිවින් ඒරියා එකක් තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට මෙතන TV area එකත් එක්කම මේ ඇපාර්ට්මන්ට් එකේ බෙඩ්රූම්ස් දෙකක් තියෙනවා. ඉතින් මේ තියෙන්නේ මේ ඇපාර්ට්මන්ට් එකේ තියෙන මාස්ටර් බෙඩ්රූම් එක. ඒ වගේම තමයි මෙන්න මෙතනින් ඔයාලට ලස්සනම ලස්සන විව් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් අතන තිබ්බ මාස්ටර් බෙඩ්රූම් එක වගේම මෙතනත් ඔයාලට හොඳට ඉඩකඩ තියෙන බෙඩ්රූම් එකක් තියෙනවා. ඉතින් මෙතන ඔයාලට මේ ඇපාර්ට්මන්ට් එකේ මේන් වොෂ්රූම් එක බලා ගන්න පුළුවන්. කිචන් ඒරියා එක ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඉතින් ඔයාලට ඕනේ නම් මෙන්න මෙතෙන්ට අවන් එකකුත් ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. අපි එහෙනම් එළියට ගිහිල්ලා බලමු එතන මොනවද තියෙන්නේ කියලා. ඉතින් මෙතන ඔයාලට මේඩ්ස් රූම් එකක් වගේම මේන් වොෂ්රූම් එකට අමතරව තවත් වොෂ්රූම් එකක් තියෙනවා. ඒ වගේම තමයි මෙතන ඔයාලට ඕන විදිහට ලොන්ඩ්‍රි ඒරියා එකක් යූස් කරන්න පුළුවන්. ඉතින් මේ ඇපාර්ට්මන්ට් එකේ වර්ග අඩි 870ක ඉඩ ප්‍රමාණයක් තියෙනවා. ඒ වගේම තමයි මේ ග්‍රවුන්ඩ් ඒරියා එකත් එක්ක වර්ග අඩි 1150ක් වගේ ඉඩ ප්‍රමාණයක් තියෙනවා. ඔයත් මෙන්න මේ වගේ ලක්ෂරි ගෙදරක හිමිකරුවෙක් වෙන්න කැමති නම් පල්ලෙහා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකට ගිහිල්ලා ඒ පිළිබඳ වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. ඒ වගේම තමා ඔයාට මෙන්න මේ ඇපාර්ට්මන්ට් එක කොහොමද මිලදී ගන්න කියන එක ගැන දැනගන්න අපේ royalton.lk website එකෙන් වගේම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන නම්බර් එකට කෝල් එකක් දීලා ඒ පිළිබඳව දැනගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේ වගේ තවත් වීඩියෝස් බලන්න කැමති නම් අපේ channel එකත් subscribe කරන්න අමතක කරන්න එපා..